na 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 tar kita tong na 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 teta na tane na let's go mga tetiyan alawන්නේ රප නම් උබිලින්ද පහුවදාට තැඟේ තියනවා බීපු දේවල් කලින්ද හෙට රජ්‍ය වෙන්න පුළුවන් අද දින්නේ දිලින්ද අඹල මග්ග දාලා ගිහපු රැප ඕ මන් දැන් අහින්දා සුබ දවසකෝ ඔයගොල්ලෝ මේ තැන සපෝට් එකේ තියෙන තාත්තිඩියක් එක්ක අද මේ විදිහකින් ඔයගොල්ලන්ට අරන් ඉන්නේ ෆ්‍රී ෆයර් එකේ තියෙන හැමදේම වගේ ඔයගොල්ලන්ට ෆ්‍රී ගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් මේක ඔයගොල්ලන්ට හැක් එකක් කිව්වොත් එක විදිහකින් බැලුවොත් හැක් එකක් කිව්වොත් හරි හැබැයි මේකට ඔයගොල්ලෝ account banned වෙන්නේ නැහැ මේක හැක් එකක් කියන්නේ මේක නිකන් glitch file වගේ තමයි හැබැයි මේක glitch file නෙමෙයි ඔයගොල්ලෝ glitch file කියලා හිතන්න එපා මේක glitch file වලගේ තමයි ඔයගොල්ලන්ට මේකත් ඔයගොල්ලන්ට අපිට විතරයි පෙන්නන්නේ පිටායට පෙන්නන්නේ නැහැ හැබැයි glitch file වලට වඩා මේක ගොඩක් හොඳට තියෙනවා ඒක ඔයගොල්ලන්ට තේරෙයි මේක පාවිච්චි කරලා බලුවොත් මේක ඇප් එකක් තියෙන්නේ ඔයගොල්ලෝ මේ ඇප් එක ගැන දැනටවත් දන්න කෙනෙක් වෙන්නත් පුළුවන් මේක ගැන නොදන්න කෙනෙක් වෙන්නත් පුළුවන් නොදන්න නැත්නම් මේ වීඩියෝ කරන් ආවේ හරි මේ ඇප් එකෙන් කොහොමද අපි කරන්නේ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද ඒ ඔක්කොම වීඩියෝ එකේ අන්තිමට තියෙනවා දැන් අපි බලමු මේකෙන් කොහොමද මේක හරහා අපිට හම්බෙන කිට් එක දැන් ඇප් එක ඕපන් කරන්න හරි ඇප් එක ඕපන් කරාම ඔයගොල්ලෝ පර්මිෂන් ඉල්ලලා ඔයගොල්ලෝ allow දෙන්න ඕනේ ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ විදිහට එනවා අප්ඩේට් කියලා එකක් ඒ කියන්නේ මේකේ ෆයිල් එක ඔයගොල්ලන්ට මේ ඇප් එක ඔයගොල්ලන්ට අලුතින් අප්ඩේට් කරන්න එනවා මේ අලුත් ෆ්‍රී ෆයර් ගේම් එකේ අප්ඩේට් එකත් එක්ක ඔයගොල්ලෝ මෙන්න මේ අප්ඩේට් කියන එක ක්ලික් කරන්න ඒක ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා ඉතින් ඩවුන්ලෝඩ් වෙන එක අපි ඒක ඩවුන්ලෝඩ් එකයි වෙන එකයි ඉන්න ඕනේ ෆ්‍රී එක ඩවුන්ලෝඩ් එකයි වුණාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් අලුත් APK ෆයිල් එකක් ඉන්ස්ටෝල් වෙන අලුත් අප්ඩේට් එකට හරි ඔයගොල්ලන්ට පේනවා ඉතින් ඒක ඉන්ස්ටෝල් වෙනවා අපි ඉන්ස්ටෝල් වෙන එකයි ඉන්න ඕනේ ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයගොල්ලෝ බෑක් එන්න දැන් ඔයගොල්ලෝ ඇප් එක ආයෙ ඕපන් කරන්න ඕනේ හරි ඇප් එක ආයෙ ඕපන් කරාම හරි විදිහට තමයි ඕපන් වෙන්නේ හරි ඔයගොල්ලෝ දැන් මේක ඔයගොල්ලෝ පේනවා මේක කියන පොඩි විස්තරයක් තියෙනවා මෙතන ඔයාලට අවශ්‍ය නම් කියන්න පුළුවන් අපේ නැති මෙන්න මෙතන ටෙම්ප්ලි පාට බටන් එකක් තියෙනවා මේ පෙන්න බටන් එක මෙන්න මේ ක්ලික් කරන්න ඉතලා තියෙන්නේ එතකොට කෙලින් ෆ්‍රී ෆයර් ගේම් එකට ඔයගොල්ලන් යනවා ඔන්න ඒක ක්ලික් කරලා වෙන්නන්න ඒ ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා මේ ජී පර්මිෂන් එකක් කියලා ඔයගොල්ලෝ allow දෙන්න ඕනේ හරි ඊට පස්සේ ආයෙ ඔයගොල්ලෝ බෑක් වෙන්න ආයෙ ක්ලික් කරන්න දැන් ඔයගොල්ලන්ට පේනවා ඉතින් ලෝඩ් වෙනවා අපි මේක ලෝඩ් වෙනවා ඉන්න ඕනේ හරි ඔයගොල්ලන්ට පේනවා ඉතින් ලෝඩ් වුණා දැන් ඔයගොල්ලෝ යන්නේ කෙලින්ම ෆ්‍රී ෆයර් ගේම් එකට හරි මෙතනින් ඔයගොල්ලෝ account එකට log වෙන්න මේගොල්ලෝ කියලා තියෙන විදිහට මේකට ඔයගොල්ලෝ account banned වෙන්නේ නැහැ ඒත් ඒගොල්ලෝ මුලින්ම මේක original account එකට use කරන්න එපා ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝ guest account එකට use කරලා බලන්න ඔයගොල්ලෝ දවස් දෙක තුනක් විතර පාවිච්චි කළා ඔයගොල්ලන්ට හැන්ඩෙන්නේ නැත්නම් ඔයාලට බෑන්ඩ් වෙන්න කියලා හිතෙනවා ඔයාලට කැමති නම් විතරක් ඔයගොල්ලෝ ඔරිජිනල් account එකට පාවිච්චි කරන්න මම නම් දැන් මේක සතියක් විතර පාවිච්චි කරලා තාම නම් මට කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ මේ account එකට ඔයගොල්ලන්ටත් ඒක ඔයගොල්ලෝ පාවිච්චි කරලා බලලා තමයි තීරණය ගන්න වෙන්නේ මගේ කීමට ඔයගොල්ලෝ කරන්න යන්න එපා ඔයගොල්ලෝ පාවිච්චි කරලා බලලා ඔයගොල්ලෝ guest account එක පාවිච්චි කරලා බලලා ඊට පස්සේ ඔරිජිනල් account එක දාගන්න මම නම් තාම ඔරිජිනල් account එක දැම්මේ නැහැ guest account එක තමයි පාවිච්චි කරන්නේ හරි මම දැන් මගේ guest account එකට log වෙන්න ඔය තව දෙයක් මතක තියාගන්න ඕනේ ඔයගොල්ලන්ට මේක log වෙන්න පුළුවන් guest account එකටයි Facebook කියන එකටයි විතරයි ඔයගොල්ලෝ මේ raw කියන එකෙන් ඔයගොල්ලෝ ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ account එක හදලා තියෙන්නේ Gmail එකකින් නම් ඔයගොල්ලන්ට මේකෙන් log වෙන්න බෑ එහෙනම් ඔයගොල්ලන්ට අලුත් account එකක් හදන්න වෙනවා හරි ඒකත් ඔයගොල්ලෝ මතක තියාගන්න මට දැන් guest account එක නැහැ හින්දා මම Facebook එකෙන් log වෙන්නම account එකට මම මේ මීට කලින් මේක log වෙලා ඉන්න හින්දා මම මට මේ විදිහට පෙන්නන්නේ ඔයගොල්ලෝ මීට කලින් log වෙලා නැත්නම් ඔයගොල්ලන්ට පෙන්නන bot kit එක තමයි හරි ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ icon එක set කරලා තියෙනවා ඔයගොල්ලෝයි home එක ඔයගොල්ලන්ට පේනවා මෙතන icon එක set කරලා තියෙනවා මෙන්න මේ icon එක click කරන්න එතකොට ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ දෙන menu වල තියෙනවා මෙතන තියෙන ඕනම kit එකක් ඔයගොල්ලන්ට add කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ ඕනම kit එකක් ඔයගොල්ලන්ට හරි මේ විදිහට තමයි kit add කරන්න තව ගන්න පෙන්නති weapon skill power මේකේ තියෙන හැම එකක්ම ඔයගොල්ලන්ට තව ගන්න surfboard ඔයගොල්ලන්ට parachute තව bag skill power මේකේ තියෙනවා හොඳම bag skill power මේකේ තියෙනවා ඔයගොල්ලන්ට පේනවා තව ගොඩාක් තියෙනවා මේ දේවල් මට දැන් කොම් පෙන්නන්න වෙලා නැහැ වීඩියෝ දෙකකින් හින්දා මම ඔයගොල්ලන්ට පොඩි වලියක් පෙන්නන්නම්
You're never gonna make it, you're not good enough. There's a million other people with the same stuff. You really think you're different? Man, you must be kidding. Think you're gonna hit it, but you just don't get it. It's impossible, it's not probable, you're irresponsible. Too many obstacles, you gotta stop it, yo. You gotta take it slow, you can't be a pro. Don't waste your time no more. Who the fuck are you to tell me what to do? I don't give a damn if you say you disapprove. I'm gonna make my move, I'm gonna make it soon. And I'll do it cause it's what I wanna fucking do. Cause all these opinions and all these positions, they come in millions, they blocking your vision. But no, you can't listen, that shit is all fiction. Cause you hold the power as long as you're driven. There's no way that you make it. And maybe you can fake it, but you're never gonna make it. Aren't you just gonna take that? Make them take it all back. Don't tell me you believe that. Aren't you just gonna take that? Or will you fucking fight back? Fucking fight back. You ain't never ever gonna break it. You can never beat them and they're better than you face it. Thinking that they're giving them, you're not thinking straight, kid. No, they don't give a damn, you got what I'm saying? I'm not fucking playing, I'll give it to you straight, man. There's too many others and you're not that great, man. Stop what you're saying, stop what you're making. Everybody here knows that you just faking. Nah, I don't wanna hear it anymore, I don't wanna hear it anymore. All these fucking thoughts, they are not what I need anymore. I'm about to shut the motherfucking door on all you poor ass haters with your heads in the clouds, talking out loud so proud. You better shut your goddamn mouth before I do more, speak out. It's about to head south. Never gonna make it. There's no way that you make it. And maybe you can fake it, but you're never gonna make it. Aren't you just gonna take that? Make them take it all back. Don't tell me you believe that. Aren't you just gonna take that? Or will you fucking fight back? Fucking fight back. Why you always in the mood? Fuck around like I'm brand new. I ain't tryna tell you what to do, but try to play it cool. Baby, I ain't playing by your rules. Everything look better with a view. Why you always in the mood? Fuck around like I'm brand new. I ain't tryna tell you what to do, but try to play it cool. Baby, I ain't playing by your rules. Everything look better with a view. I can never get attached. When I start to feel I'm unattached, somehow I was in a feeling bad. Baby, I am not your dad. It's not all you want from me, I just want your company. Girl, it's obvious, elephant in the room. We're part of it, don't act so confused. And you love starting it, now I'm in the mood. Now we arguing in my bedroom. We play games of love to avoid the depression. We've been here before and I won't be a victim. Why you always in the mood? Fuck around like I'm brand new. I ain't tryna tell you what to do, but try to play it cool. Baby, I ain't playing by your අප්බන් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න කොහොමද කියලා ඔයගොල්ලෝ මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා වීඩියෝ එකේ ලින්ක් එකක් අන්නේ ලින්ක් එකෙන් ගිහලා ඔයගොල්ලෝ ලින්ක් එකෙන් යන්න ඕනේ ඒ ලින්ක් එකෙන් ඔයගොල්ලන්ට මේ විදිහට තමයි පෙන්වන්නේ මෙතන ඔයගොල්ලන්ට පේන ඇති සබ්ස්ක්‍රයිබ් කියන බටන් එකක් තියෙනවා මේ ක්ලික් කරාම මගේ channel එකට යනවා එතනට ගිහලා ඔයගොල්ලෝ මගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරලා bell icon එක ඕල් කරන්න ඕනේ ඊට පස්සේ තමයි මේ ලින්ක් එක අන්ලොක් වෙන්නේ ඔයගොල්ලෝ සමහර විට මෙතන උඩින් තව වීඩියෝ කියලා එකක් පෙන්වන්න පුළුවන් මෙන්න මේ විදිහට එහෙම පෙන්නොත් ඔයගොල්ලෝ අන්න එකට ගිහලා මගේ මේ වීඩියෝ එක තියෙනවා වීඩියෝ එකට ඔයගොල්ලෝ ඇයි වීඩියෝ එකට ගිහලා ඔයගොල්ලෝ වීඩියෝ එක ලයික් එකක් දාන්න ඕනේ වීඩියෝ ලයික් එකක් දාලා ඊට පස්සේ ඔයගොල්ලෝ බෑක් වෙන්න ඕනේ මම ඔයගොල්ලෝ කරන විදිහ පෙන්නන්න හරි ඔයගොල්ලෝ මේ සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න ඕනේ හරි ක්ලික් කරනකොට පේන්නේ ලෝඩ් වෙනවා කෙලින්ම ඔයගොල්ලන්ට පේන ඇති YouTube එකට යනවා
YouTube එකට ගිහලා ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි ඔයගොල්ලෝ මෙතන මගේ channel එක subscribe කරන්න ඕනේ. ඔබ subscribe කරලා bell icon එක තෝල් ගන්න ඕනේ. හරි මම දැන් තෝල් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ යට app වලින් ගිහලා back වෙලා ආයෙ ඔයගොල්ලෝ මෙතනට යන්න ඕනේ. එතන ගියාම ඔයගොල්ලන්ට පේනවා ඇති. get link එක කියලා පෙන්නනවා. ඔයගොල්ලෝ ඒක click කරන්න. හරි ඒක click කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට load වෙනවා. අපි චුට් වෙලා කිමු. ඔයගොල්ලෝ අතන සමහරට පෙන්වන්න පුළුවන් වීඩියෝ එකක් එහෙම වුණොත් ඔයගොල්ලෝ ඒකත් යන්න ඕනේ. හරි. ඔයගොල්ලෝ මෙයාගේ ඉන්නේ ඔයගොල්ලෝ මෙතනත් ඔයගොල්ලෝ මෙන්න මේ subscribe channel කියන එක click කරන්න. ඒක click කරාම මගේ channel එකටම තමයි යන්නේ. මගේ channel එකට ගිහලා එතන ඔයගොල්ලන්ට subscribe කරන්න තව තියෙන්නේ. ඔයගොල්ලෝ අතන subscribe කරනවා ඔයගොල්ලන්ට එහෙම back වෙන්න පුළුවන්. හරි එතනටත් ඔයගොල්ලන්ට මේ විදිහට තමයි තියෙන ඔයගොල්ලෝ අතනදි කරලා තියෙනවා නම් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ ආයෙ අර විදිහට back වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ යටින් link එකක් ආවා. අන්නේ link එක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති media file එකක් කියලා තියෙන උඩින් ඒක තමයි ඔයගොල්ලෝ file එක. හරි. ඔයගොල්ලෝ මේක තමයි download කරන්න ඕනේ. මේක ඔයගොල්ලෝ download කරන්න තව ඔයගොල්ලෝ මම file manager app එක දාලා තියෙන set arch කියන මෙන්න මේ app එක. මේකත් ඔයගොල්ලෝ download කරන්න ඕනේ. හරි ඔයගොල්ලෝ මේ set arch කියන app එක open කරන්න. ඔයගොල්ලෝ මුලින්ම open කරනවා ඔයගොල්ලෝ permission ඉල්ලලා ඔයගොල්ලෝ allow දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට තමයි open වෙන්නේ. මේක ඔයගොල්ලෝ අර file එක download කරලා folder එකට යන්න ඕනේ මෙතනින්. ඒක ගොඩක් ඔයගොල්ලෝ එන්නේ නම් මෙන්න මේ download කියන එක තමයි මෙන්න මේ download කියන එකට. ඒක නැත්තම් විතරක් ඔයගොල්ලෝ අනිත් ඒවා හොයලා බලන්න. මගේ දැන් ඒක තියෙනවා. මම මේ folder එක දාගෙන තියන්නේ මම මේ folder එකට යන්නම්. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ පේන ඇති file එක මෙතන මුලින්ම තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මේ file එක උඩ එකපාරක් click කරන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ පේන ඇති මේ විදියට එනවා. ඔයගොල්ලෝ මෙතන ටිකක් දෙවෙනියට extra here කියලා එකක් අන්න එක ඔයගොල්ලෝ දෙන්න ඕනේ. මම ඒක දෙන්නම්. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ password එක කියනවා. මේ password එක ඔයගොල්ලෝ මුලින් පෙන්නලා ඇති. මේ වීඩියෝ එක ඔයගොල්ලෝ skip කරන්න දිගටම බලන්න හැමෝත් ඔයගොල්ලන්ට password එක හොයාගන්න පුළුවන්. අනිවාර්යයෙන් මේ වීඩියෝ එකේ තියෙනවා කොහේ හරි print කරලා. ඉතින් ඔයගොල්ලෝ ගිහලා password එක අරගෙන මෙතන ඔයගොල්ලෝ ගහන්න ඕනේ හරියටම password එක පොඩ්ඩක්වත් capital simple කිසිම එකක් වෙනස් කරන්න එපා. ඒ විදිහටම ගහන්න ඕනේ password එක. හරි මම දැන් ගහගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති මෙතනින් උඩින් folder එකක් ආවා. ඔයගොල්ලෝ මෙන්න මේ folder එක click කරන්න ඕනේ. හරි click කරාම ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මේ APK එකක් තියෙනවා. මෙන්න මේ APK එක ඔයගොල්ලෝ install කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට මෙතන ගිහලා ඔයගොල්ලන්ට පේන මෙතන install කියලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ click කරලා install කරගන්න. හරි මෙතන ඔයගොල්ලෝ install කරගන්න. මට දැන් මේක install කරන්න බෑ මොකද මම මේක දැන්ටවත් install කරලා තියෙන හින්දා. ඉතින් මෙච්චර මේ වීඩියෝ ගෙනාවේ. මේ වීඩියෝ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් නැති කියලා ඔයගොල්ලන්ට හිතනවා. වීඩියෝ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් වුණා කියලා හිතනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඔයගොල්ලෝ උදව්වක් දෙන්න. හරි. ඉතින් මේ වීඩියෝ ඔයගොල්ලන්ට ප්‍රොජෙක්ට් එකක් වුණා කියලා හිතනවා. අනිවාර්යයෙන් මේක ඔයගොල්ලන් නොදන්න යාළුවන්ට දෙන්න share කරන්න. අනිවාර්යයෙන් මේක තව කෙනෙකුට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. ඒ හින්දා මේක අනිවාර්යයෙන්ම share කරන්න. හරි. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝෙන් මොකක් හරි දැනුම ලැබුණා කියලා හිතනවා ආයි කියන්න තියෙනකොට මගේ channel එක subscribe කරලා උදව්වක් දෙන්න. මාත් එක දිගටම එකතු වෙලා ඉන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මේකේ හොඳ වීඩියෝස් ඉස්සරහ ගෙන පුළුවන් ඔයගොල්ලෝ ගාටම මගේ channel එක subscribe කරලා තිබ්බම ඔයගොල්ලන්ට ඒ විදිහට notification එක ගෙන ගන්නත් පුළුවන් මගේ වීඩියෝ ඉස්සරහට ගාටම. හරි. ඉතින් මෙච්චර මේ වීඩියෝ ගෙනාවේ. ඔයගොල්ලන්ට සුබ දවසක්. ඔයගලන්ට පේනවා ඇති මේකේ බෝම්බ ස්කිල් පා ෆ්‍රී දීලා තියෙනවා අපිට. බෑග් ස්කිල් ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති සර්ෆ් බෝඩ් ස්කිල් හැම එකක්ම වගේ මේකේ තියෙනවා. මේ හැම එකක්ම ඔයගලන්ට ෆ්‍රී ගන්න පුළුවන්. මේ ඇප් එකේ ගොඩක් ලොකු විශේෂත්වයක්